අද මගේ පර්සනල් එක්ස්පීරියන්ස් එකක් ගැන කතා කරන්න ආවේ. මම කුරුල්ලෝ හදලා තියෙනවා. පරවියුම් රේසින් හෝමස් හදලා තියෙනවා. මට හදන බ්‍රීඩින් සීසන් වල ප්‍රශ්නයක් එනවා. පිරිමි සතා සහ ගෑනු සතෙක් අපි ජෝඩු කරනවා. සමහර සෙට් තියෙනවා ජෝඩු වෙන්නේ නෑ ලේසි. අවුරුදු පුරාම දාලා තියෙන එකට ඒනොත් ජෝඩු වෙන්නේ නෑ, මේට් වෙන්නේ නෑ. ඇයි ප්‍රශ්නේ? මොනවද ප්‍රශ්නේ? ප්‍රශ්නේ ඇවිල්ලා ඒගොල්ලන්ගේ ඉන්ට්‍රස්ට් එක නැති නිසා. ඒගොල්ලන්ට මේට් වෙන ඉන්ට්‍රස්ට් එක නැති නිසා. එතකොට අපි මොනවද කරන්න ඕනේ? ඒ මේට් වෙන ඉන්ට්‍රස්ට් එක වැඩි කරන්න ඕනේ. ඒ ලොකු ප්‍රශ්නයක් මට තිබ්බා. එතකොට මම හොයාගත්තා ඒකට අවශ්‍ය වෙන විටමින්ස් දෙයක් තියෙනවා. ඒ විටමින්ස් ටික දුන්නාම ඒගොල්ලන්ගේ ඉන්ට්‍රස්ට් එක වැඩි වෙනවා. එතකොට ජෙම් ෆාමා අපි ඩිසයින් කරා ඒ විටමින් එක්ක ප්‍රොඩක්ට්. මේක තමයි ෆර්ටිලිටි ප්ලස් එක. හරි? ඒ විතරක් නෙමෙයි, ගොඩාක් බෙනිෆිට්ස්, තව ගොඩාක් බෙනිෆිට්ස් තියෙනවා. මම එක එකකින් කියන්නම්. එකක් ඇවිල්ලා ඒගොල්ලන්ට ජෝඩු වෙන ආසාව වැඩි කරනවා. හරි? තව එකක් ඇවිල්ලා බිත්තර දානවා, බිත්තර ෆර්ටයිල් වෙන්නේ නෑ. එහෙම ප්‍රශ්නයක් තියෙනවනේ. ඒ ප්‍රශ්නේ අඩු කරගන්න පුළුවන් මේකෙන්. හරි? ඒ වගේ බ්‍රීඩින් වලට තියෙන ප්‍රශ්න වලට විසඳුමක්. එකම විසඳුම තමා ෆර්ටිලිටි ප්ලස් එක. මේක බ්‍රීඩ් කරන කට්ටිය, මම කියපු ප්‍රශ්න තියෙන කට්ටිය පමණක් ට්‍රයි කරලා බලන්න. තව එකක් ඕගොල්ලන් බොන්න එපා. ඒකට වෙන ප්‍රොඩක්ට්ස් තියෙනවා. හරි? ඒ නිසා ඒක try කරලා බලන්න. මේක ඕන නම් වැටෙන නම්බරේට කෝල් එකක් දෙන්න, එහෙම නැත්නම් WhatsApp කරන්න, අපි ගෙදරටම යවන්න.